අපි අද හදාගන්නේ බටන් මෂරූම් එකක්. මේ තියෙන්නේ මේ තමයි බටන් මෂරූම් මේ කපලා තියෙන්නේ. ඉතින් මේ විදියට රසවත්ව කොහොමද මේ වෑංජනේ හදාගන්නේ කියලා අපි බලමු. ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මතක ඇතුව ඔයගොල්ලන්ගේ රසවත් අදහස අපිට පහලින් comment කරන්න. අපි බලමු කොහොමද මේක හදාගන්නේ කියලා. මේ තියෙන්නේ හොඳට හොදලා කපාගත්ත බටන් මෂරූම්. මේ තියෙන්නේ කපාගත්ත උම්බලකඩ පොල් බෑවක කිරි තියෙනවා. ඊට පස්සේ මේ කොච්චි කරල් ටිකක් අරන් තියෙනවා. ඔයාලට අමු මිරිස් ගන්න පුළුවන්. එහෙම නැත්නම් අයි කොච්චි හරි ඔයාලා කැමති දෙයක් ගන්න පුළුවන් එකට. මේ ලුණු ගෙඩියක ලුණු, තක්කාලි ගෙඩියක්, මේ සේර කෑලි ටිකක් තියෙනවා, රම්ප කෑලි ටිකක් තියෙනවා, කුරුඳු පොතු දෙකක් තුනක් තියෙනවා, මේ සුදු ලුණු ගෙඩියක් හීන් වෙන කපාගෙන තියෙනවා. ඊට අමතරව ඕනේ කහ කුඩු පොඩ්ඩක්, අබ තේ හැඳි භාගයක්, උළුහල් තේ හැඳි භාගයක්, මිරිස් කුඩු සැර උගලන්ගේ රසට අනුව මිරිස් කුඩු 3-5 කුඩු, ලුණු කුඩු තමයි ඕන වෙන්නේ. පොල් තෙල් පොඩ්ඩක් ඕන අපිට මේක රත් කරගන්න. එච්චර තමයි ඕනේ. දැන් අපි ඉස්සෙල්ලම භාජනයක් ලිපේ තියලා පොල් තෙල් චුට්ටක් දාලා රත් කරගමු. දැන් මේ තෙල් එක රත් වෙගෙන ඉන්නේ. රත් වෙලා තියෙන්නේ. අපි අපේ අබ තේ හැඳි භාගේ මේකට දාගමු. මේ වෙලාවේ අයින් වෙන්න ඕනේ. මේ මූණට එනවනේ දැන් අබ පුපුරන ඒවා ඒ නිසා. ඊට පස්සේ ඒකටම අපි උළුහල් පොඩ්ඩකුත් එකතු කරගන්නවා. ගින්දර අඩු කරගත්තත් කමක් නැහැ මේ වෙලාවේ. ඊට පස්සේ මේ රම්ප ටික කුරුඳු පොත්ත දාගන්නවා. සුදු ලුණු ටිකක් දානවා. ඊට පස්සේ අපේ උම්බලකඩ ටිකක් බැදෙන්න දාමු පොඩ්ඩක්. අපේ කොච්චි කරල් ටිකක් දානවා. මේවා පුපුරවලා නෑ. කොච්චි කරල් ටික පළලා නෙවෙයි තියෙන්නේ. ඒ නිසා ඔයාලා එහෙම දැම්මොත් පුපුරයි. ඒ නිසා පරිස්සමට ලිප ගාවින් පොඩ්ඩක් ඈත් වෙන්න ඕනේ. ඊගාවට අපි මිරිස් කුඩු ටික එකතු කරගමු. මිරිස් කුඩු හැඳි එකමාරක් විතර දානවා. ඊට පස්සේ 3-5 කුඩු හැන්දක් දානවා. කහ කුඩු පොඩ්ඩක් දානවා. හැඳි කාලක් විතර දාලා ඒ ටිකත් හොඳට කලවම් කරන්න ඕනේ. දැන් අපි මේ තක්කාලි ටිකයි ලුණු ටිකයි මේකට එකතු කරගමු. දැන් අපේ බිම් මල් ටික එකතු කරගමු. ඇඹුල් වෙලුවට වලට තක්කාලි නොදා සීමලා දාන්නත් පුළුවනි. දැන් අපි ලුණුත් එකතු කරගෙන පොල් කිරි ටික දාගමු.
දැන් ආයෙ ලිපේ ගින්දර වැඩි කරලා මේක පොඩ්ඩක් පැහෙනකම් හැඳි ගාලා උයාගමු. මේක මේ අනිත් බිම්මල් වර්ග වගේ අඩු වෙන්නේ නැහැ මේ බටන් මෂ්රූම් එක. අනිත් බිම්මල් අපි උයනකොට පොඩ්ඩක් වෙනවනේ. මේක එහෙම වෙන්නේ නැහැ. මේ තියෙන විනාඩි 10කට විතර පස්සේ දැන් මේක ගානට හිඳිලා හොඳට තියෙනවා. දැන් අපිට මේක කෑමට ගන්න පුළුවනි. ලිප ඕෆ් කරගෙන දැන් ලිපෙන් බාගමු.